අපි අද අඳන්න යන්නේ චීනේ රසවත්ම කෑමක් වෙන කුන් පාවෝ චිකන් කියලා චිකන් ඩිස් එකක්. ඒක ගෙවල් වල උනත් හදාගන්න පුළුවන්. අපි ඒක පොඩ්ඩක් අද හඳුන්වා දෙලා බලමු. ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා අපි කතා කරමු. දැන් අපි මේ චිකන් එක සෑදීම සඳහා මේක පොඩ්ඩක් සීසන් කරගන්න ඕනේ. මම ඒ සීසන් කරන හැටි වලට පොඩ්ඩක් කියලා දෙන්නම්. ලුණු ස්වල්පයක් දාගන්න. මිරිස් ටිකක් දාගන්න. කෝන් ෆ්ලයි එක තියෙනවා ඒක පොඩ්ඩක් දිය කරගන්න ඕනේ වතුර දාලා. මේක මේ ආකාරයට හොඳට දිය කරගන්න ඕනේ කෝන් ෆ්ලයි එක. සෝයා සෝස් ටිකකුත් දාගන්න ඕනේ මේකට. ඊට පස්සේ කෝන් ෆ්ලයි එකෙන් මේකෙන් පොඩ්ඩක් හැඳි දෙකක් විතර දාන්න ඕනේ. එතකොට අර චාත්තිය මේ කුක් වෙද්දි පොඩ්ඩක් ටික් ගතිය ඇති වෙනවා. ඒ හින්දා අපි කෝන් ෆ්ලයි දාගෙන හොඳට සීසන් කරලා තියාගමු. හරි අපි දැන් මේකට අවශ්‍ය වෙන එළවලු ටික කපා ගමු. බෙල් පෙපර් තියෙනවා, ලුණු කොළ තියෙනවා. මේකට විශේෂයෙන් වැඩිපුර එළවලුවක් භාවිතා වෙන්නේ නැහැ. මේක චයිනීස් ඩිෂ් එකක් ඉඳලා. බෙල් පෙපර් ගෙවල් වල සාමාන්‍ය හොයාගන්න අමාරු නම් ඔයාලා මාළු මිරිස් හරි ඒ ලුණු හරි මොන හරි කැමති එළවලුවක් මේකටත් දාගන්න පුළුවන්. මේක මේ ලුණු කොළ තියෙනවා. ඒ ලුණු කොළ ගෙදර හොයාගන්න අමාරු නම් ලීක්ස් තියෙනවා. ඒ මොන හරි දෙයක් කමන්නේ නැහැ. දැන් අපි මේ විදිහට මේක කපා ගන්න බලමු. බෙල් පෙපර් කපා ගත්ත ටික ලොකුවට කපා ගන්න ඕන මේකේ පේන්න. දැන් මේ ආකාරයට ලුණු කොළ ටිකක් ලොකුවට කපා ගමු අපි. හරි මම ඔයාලට සෝස් එක හදන්න හැටි කියලා දෙන්නම් දැන්. මේකට විනාගිරි තියෙනවා වයිට් විනාගිරි. ඒක අපි පොඩ්ඩක් දාගන්නවා මේ සැඳි දෙකමාරක් විතර. සෝයා සෝස් මේ සැඳි දෙකයි. අවශ්‍ය පදමට ලුණු පොඩ්ඩක් දාගන්න ඕන එකට.
අපි අර කෝන්ෆ්ලා දාගත්ත හින්දා මේ චිකන් එක අමුතුවෙන් ටික් කරගන්න දෙයක් නැහැ. ඒක කෝන්ෆ්ලා එකත් එක්ක එහෙම ටික් වෙලා එනවා. දැන් මේකට රටකජු අපි කලින් කිව්වා මතකයි. ඒ ටික දැන් අන්තිමට දාගමු.